පසුගිය දවස් ටිකේම විදේශ මාධ්‍යවල ලොකුවටම කතා කළේ විරාට් කොහලි සහ අනුෂ්ක ශර්මාගේ විවාහය ගැන. මේ විවාහය ජාත්‍යන්තර මාධ්‍ය හඳුන්වලා දීලා තිබුණේ වසරේ විවාහය කියලා. මේ විදිහට තිබුණු විවාහයට සහභාගී වුණේ බොහොම සීමිත පිරිසයි. ඉතාලියේ තිබුණු මේ විවාහයට ආරාධනා ලැබිලා තිබුණේ දෙපාර්ශ්වයේම ළඟම නෑදෑ හිතමිතුරන්ට විතරයි. ওই විදිහට ඉතාලියේ මගුල් කාපු කොවිල්ලා ඉන්දියාවට ඇවිත් ඉතාලියට එන්න කියන බැරි වුණු නෑදෑ හිතවතුන්ට පාටියක් සංවිධානය කරලා තිබුණා. ඒ පාටියට ආවෙත් ලෙහිසි පහසු පුද්ගලයෝ නෙමෙයි. මුළු ලෝකයක් මාදරය කරන ක්‍රීඩකයෝ වගේම නළු නිළියොත් ඒ අවස්ථාවට ඇවිත් තිබුණා. මේ අවස්ථාව සහභාගී වෙන තවත් සුවිශේෂී පුද්ගලයෙක්ට අවස්ථාව ලැබුණා. ඒ තමයි ගයන් සේනානායක. ගයන් සේනානායක කියන්නේ දැන් කාලෙක ඉඳලා ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩා කරන තරඟවල තරඟ දිරි ගන්නවන්න යන සුවිශේෂී පුද්ගලයෙක්. ඔයාලා හිතනවා ඇති ලංකාවේ තරඟ නරඹන්නෙක් නම් ඇයි ලංකාවේ ක්‍රීඩකයන්ගේ විවාහ වලටනේ ආරාධනා කරන්න ඕන? ඇයි මේ වෙනත් රටක ක්‍රීඩකයෙකුගේ මගුලකට ආරාධනා කරලා කියලා. ලංකාවේ ක්‍රීඩකයෝ ඇයි ආරාධනා කරන්නේ නැද්ද කියන ප්‍රශ්නේ එහෙමම තියලා ඇයි කොලි ගයන්ට මේ අවස්ථාවට ආරාධනා කළේ කියලා බලමු. ගයන් කියන විදිහට කොලිට ගයන් මුලින්ම මුණ ගැහිලා තියෙන්නේ 2008 දී. ඒ කියන්නේ කොලි 19 පහළ ලෝක කුසලානයේ ක්‍රීඩා කරද්දී ඒ තරඟාවලියේදී කොලි ගයන් ළඟට ඇවිත් කතා කරලා තියෙනවා. ওই විදිහට ඇති වුණු මේ යාළුකම ඉන්දියාවයි ලංකාවයි එකට මුණ ගැහෙන හැම අවස්ථාවකම අලුත් වෙලා තමන්ගේ ජීවිතයේ විශේෂ අවස්ථාවේ සතුට බෙදා ගන්න ආරාධනා කරන යාළුවෙක් තරමට කොලිට ගයන් හිතට වැදිලා තියෙනවා. මේ තමයි මගේ ජීවිතයේ සතුටුම අවස්ථාව. කොලි කියන්නේ පුදුම විදිහට මනුස්සකම තියෙන කෙනෙක්. මට ඒ අවස්ථාවට ගියාම හිතුනේ මම තමයි මේ ලෝකේ ඉන්න වාසනාවන්තම කෙනා කියලා. කොලි මම අනුස්කටත් හඳුන්වලා දුන්නා. ඒ වගේම මාත් එක්ක ෆොටෝ එකකුත් ගැහුවා. එයාලගේ නැටුමකටත් මාව සම්බන්ධ කරගත්තා. ඔය විදිහට තමයි ගයන් තමන්ට ලැබුණු මේ අවස්ථාව ගැන කියලා තිබුණේ. ඇත්තටම තමන්ට මුණ ගැහුණු යාළුවෝ විතරක් නෙමෙයි, තමන් හදපු හඩපු දෙමව්පියොත් අමතක කරන සමාජයක කොලි කරපු මේ දේ ගැන ඔයාලා හිතන්නේ මොනවද කියලා අපිට කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ සිදුවන මෙවැනි සුවිශේෂී දේ බලන්න ඔබ තවමත් අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් දැම්ම වීඩියෝවට පහලින් තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරන්නත්, ඒ වගේම යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකා තුලින් ඔබට සුබ දවසක්.